ආයිබෝන් සුබ දවසක් කියලා අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් Photoshop වල layers ගැන කතා කරද්දී කතා නොකරම බැරි තවත් විශේෂාංගයක් ගැන කතා කරමු. හොඳයි, පහුගිය වීඩියෝස් වලින් මම ඔයාලට layers ගැන ගොඩක් දේවල් කියලා දුන්නා. අද බලමු මොකද්ද මේ layer mask කියන්නේ කියලා. ඔව්, මේ වැඩේට අපි මොනහරි ඉමේජ් එකක් ඕපන් කරගන්න ඕන. ඉතින් මම ෆයිල් ඕපන් ගිහිල්ලා මෙන්න මේ තියෙනවා මම ලෑස්ති කරගත්තු ඉමේජස් කීපයක්. මම මෙන්න මේ රතු පාට මලක් තියෙන ඉමේජ් එක ඕපන් කරගන්නවා. ඕපන් කළා මේ විදිහට පොඩ්ඩක් ඒක අපිට පහසුවෙන් බලා ගන්න පුළුවන් විදිහට හදා ගන්නවා. හදාගෙන දැන් මම මෙන්න මෙහෙම දෙයක් කරන්න යන්නේ. දැන් මේ මලක් තියෙනවනේ. මට ඕනකම තියෙනවා මේ මලට පිටිපස්සෙන් යම්කිසි ටෙක්ස්ට් එකක් මේ මල අස්සෙන් පේන්න සලස්වන්න. ඒකේ සමහර කොටස් මලට වැහිලා තියෙනවා වගේ ඒ ටෙක්ස්ට් එකේ පේන්න සලස්වන්න මට ඕනකම තියෙනවා. ඉතින් මේ දේ කරන්න පුළුවන් ලේසියෙන්ම මේ මලයි මලට පිටිපස්සෙන් තියෙන මේ බෑග්ග්‍රවුන්ඩ් එකයි අතර හිඩසක්. එහෙම නැත්නම් මේ මල සහ මේ බෑග්ග්‍රවුන්ඩ් එක ලේයර්ස් දෙකක තිබුණා නම් අපිට මේ වැඩේ හරිම ලේසියෙන් කරන්න පුළුවන්. අපි ඒ සඳහා මුකුත් උපක්‍රමයක් යොදන්න අවශ්‍ය නැහැ. අපිට කරන්න තියෙන්නේ මේ මල සහ මේ බෑග්ග්‍රවුන්ඩ් එක අතරට ලේ එක වෙනම ලේ එකක් විදිහට ටෙක්ස්ට් ලේ එක ඇඩ් කරන එක ඇඩ් කරලා අපිට පුළුවන් ඒක අවශ්‍ය විදිහට ප්ලේස් කරලා මල අස්සෙන් පේන විදිහට හදාගන්න. නමුත් මෙතන එහෙම කරන්න බෑ. මොකද මේ ඉමේජ් එක ලේයර්ස් වලට වෙන් කරන්න බෑ. අපිට මේක තනි ඉමේජ් එකක් විදිහට තියෙන්නේ. මේ පේන ඔයාලට මේ මෙතන තනි ලේ එකක් විදිහට තියෙන JPG ඉමේජ් එකක් මේ මම ඕපන් කරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ වෙලාවකදී අපිට කොහොමද ඒ වගේ දෙයක් ඩිසයින් කරගන්න අවශ්‍ය නොතින් අපි කරන්න. ඒක තමයි මම ඔයාලට මේ දැන් කියා දෙන්න යන්නේ. ඔන්න ඔය වගේ වෙලාවට තමයි අපිට layer mask කියන විශේෂාංගය ඕන වෙන්නේ. layer mask කියන ක්‍රමය භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ Photoshop වල. හොඳයි. අපි බලමු දැන් මේ මලට පිටිපස්සෙන් මල අස්සෙන් පේන විදිහට ටෙක්ස්ට් එකක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් ඒ සඳහා අවශ්‍ය කරන ඉමේජ් එක ඕපන් කරගෙන තියෙන්නේ. මට අවශ්‍ය ටෙක්ස්ට් එක ටයිප් කරන්න මම යනවා ටයිප් ටූල් එකට. මේ ටූල් බාර් එකේ මේ මෙතන තියෙනවා ටයිප් ටූල් එක. ඔයාලට පේනවා T අකුරකින් ඔයාලට පුළුවන් එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් කීබෝඩ් එකේ T අකුර ප්‍රෙස් කරාමත් මේ ටූල් එක ඔන් කරගන්න පුළුවන්. ඒ විදිහට ඒ ටූල් එක ඔන් කරගෙන මම මේ ඉමේජ් එකේ කොයි හරි තැනක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ දැන් ඔයාලට පේනවා මෙතන කර්සර් එක බ්ලින්ක් කරනවා. ඒ කියන්නේ අපිට දැන් ටෙක්ස්ට් එකක් ටයිප් කරන්න පුළුවන්. මම මෙතන ටයිප් කරන්නම් red flower කියලා. මම මේක හිතනවා ටිකක් හොඳයි කියලා සම්පූර්ණයෙන්ම කැපිටල් අකුරෙන් ටයිප් කරගත්තා. ඉතින් red flower කියලා මම ටයිප් කරනවා. හොඳයි. ඔය විදිහට ටයිප් කරගත්ත ටෙක්ස්ට් එක. දැන් මේ ටෙක්ස්ට් එකේ ෆොන්ට් සයිස් එක එහෙම මට වෙනස් කරගන්න ඕනේ. ඒ නිසා මම ওই ටෙක්ස්ට් එක ටයිප් කරලා ඔන්න ওই විදිහටම තියෙද්දි කීබෝඩ් එකේ control එකයි A එකයි ප්‍රෙස් කරලා සම්පූර්ණ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ කීබෝඩ් එකේ control එකයි shift එකයි dot එකයි dot එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරලා ෆොන්ට් සයිස් එක වැඩි කරගන්න. ඒ වගේම ඔයා මතක තියාගන්න ෆොන්ට් සයිස් එක මෙන්න මේ වගේ අඩු කරන්න ඕන නම් ඒක කරන්නේ කීබෝඩ් එකේ control එකයි shift එකයි එක්ක කමා එක ප්‍රෙස් කරගන්න. එතකොට ෆොන්ට් සයිස් එක අඩු වෙනවා. හොඳයි, මම දැන් මේ විදිහට ෆොන්ට් සයිස් එක මට අවශ්‍ය විදිහට හදා ගන්නවා. හදාගෙන ඊට පස්සේ මට මේක අවශ්‍ය තැනට මූව් කරගන්න ඕනේ. දැන් මම ඉන්නේ ටෙක්ස්ට් ටූල් එක ඇතුලේ. මූව් කරගන්න නම් මට යන්න වෙනවා මූව් ටූල් එකට. ඉස්සෙල්ලාම මම මේ ටෙක්ස්ට් ටූල් එකෙන් එක්සිට් වෙලා ඉන්න ඕන වෙන ටූල් එකකට යන්න. ඒ සඳහා මම කරන්නේ මතක තියාගන්න ටෙක්ස්ට් ටූල් එකෙන් එක්සිට් වෙන්න control එකයි enter එකයි press කරගන්න. control එකයි enter එකයි press කරාට පස්සේ ඔයාලට පුළුවන් ටෙක්ස්ට් ටූල් එකෙන් එක්සිට් වෙන්න. දැන් අපිට පුළුවන් කීබෝඩ් එකේ V press කරලා move tool එකට ගිහිල්ලා මේ විදිහට මේක අවශ්‍ය විදිහට place කරලා තියාගන්න. දැන් ඊකට කීබෝඩ් එකේ control T දීලා මම මේක මේ පොඩ්ඩක් මේ විදිහට scale කරනවා. scale කරලා හදා ගන්නවා. ඊට පස්සේ enter කී එක press කරනවා. ඊට පස්සේ මට මේකට කලර් එකක් දාගත්තොත් හොඳයි කියලා හිතෙනවා. මම මේ ටෙක්ස්ට් ටූල් එක මේ විදිහට ටයිප් කරපු ටෙක්ස්ට් ටූල් එකෙන් මේ විදිහට ටයිප් කරපු මේ ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මම යනවා මෙතන layer panel එකේ යට තියෙනවා මෙන්න මේ icon එක. එතනට ගියාම පේනවා ඔයාට add a layer style කියලා තියෙනවා. අන්න ඒ icon එකට ක්ලික් කරලා මම color overlay කියන command එක දීලා මේකට color එකක් add කරගන්නවා. ඩිෆෝල්ට් කලර් එක විදිහට රතු පාට ඇප්ලයි වුණා. මම වෙන කලර් එකක් මෙතනින් දෙන්නම්. මේ පාට පේනවා මෙතන කොටුවක් තියෙනවා. රතු පාට කොටුවක් මේ වෙලාවේ මෙතන පෙන්වන්න.
ඔයාටත් ඔයා මේ වැඩේ කරන්න ඇති මොකක් හරි පාට කොටුවක් පෙන්න ඒ කොටුවට ක්ලික් කරලා වට පුළුවන් මෙතන කැමති කලර් එකක් දෙන්න මම මේ කහ පාට වගේ කලර් එකක් දෙන්නම් දීලා ඕකේ කරනවා ඊට පස්සේ මම මේක ඕකේ කරලා මේ කලර් එක මේකට දාගන්නවා දැන් තමයි අපේ වැඩේ තියෙන්නේ අපිට අවශ්‍ය දේ කරගන්න ඕන දේ දැන් තමයි අපි කරන්නේ මේ විදිහට මේ ටෙක්ස්ට් එක මලට උඩින් තියාගෙන මට දැන් ඕනකම තියෙන මේ මලට අස්සෙන් මේ ටෙක්ස්ට් එක පේනවා වගේ හදන්නනේ මම මේ අවශ්‍ය විදිහට මේක කොහොම ප්ලේස් කරලා යනවා ඔයාට පේනව නේද මේ ලේයර් පැනල් එකේ යට මෙන්න මෙතන තියෙන අයිකන් එකක් හතරස් කොටුවක් මැද්දේ පුංචි රවුමක් තියෙනවා එතනට අපි ගිහිල්ලා බලමු මොකද්ද එන්නේ කියලා ලේබල් එක add layer mask කියලා එතන පෙන්නනවා add layer mask අපි කතා කරේ ඔන්න ඔය වචනය ගැන නෙමෙච්චලා අපි කතා කරේ layer mask කියලා අපි කතා කරේ add layer mask දැන් පැහැදිලි වාට මේ ටෙක්ස්ට් එක මේ විදිහට සිලෙක්ට් කරලා මේ add layer mask කියන එක ක්ලික් කරන්න ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන ටෙක්ස්ට් layer එක ඉස්සරහින් තව සුදු පාට කොටුවක් වගේ ඇඩ් වෙලා පෙන්නනවා ඔන්න ඔයක තමයි layer mask එක කියලා කියන්නේ දැන් මේ layer mask එකක් ඇඩ් වෙලා තියෙන්නේ මේ ටෙක්ස්ට් එකට හරි දැන් අපිට පුළුවන් මේ ටෙක්ස්ට් එක මේ මලට යටින් තියෙනා වගේ පේන්න නම් මෙන්න මේකේ යම්කිසි කොටසක් මකන්න ඕනේ අපිට එහෙම කරා නම් වැඩේ හරි මැකුවා නම් හරි යටින් තියෙන ටෙක්ස්ට් එකක් විදිහට එතකොට මේක පේනවා ඒ වැඩේ කරන්න පුළුවන් කියලා වට හිතේ ඉරේසර් ටූල් එකට ගියාම ඉරේසර් ටූල් එකට ගිහිල්ලත් ඒ වැඩේ කරන්න පුළුවන් නමුත් ප්‍රායෝගිකව ওই දේ හරියාකාරව හසුරවන්න බෑ අපිට අවශ්‍ය තැන් මකන්න නැවත අවශ්‍ය තැන් මතු කරගන්න අන්න ඒ වගේ දේවල් හරියාකාරව කරන්න බෑ හරියාකාරව ඒ දේවල් අපිට අවශ්‍ය විදිහට මකන්න අවශ්‍ය විදිහට නැවත මතු කරගන්න බෑ ඉරේසර් ටූල් එක යොදාගත්තොත් අපිට අන්ඩු කරලා මගපු තැන ආපහු මතු කරගන්න පුළුවන් බව ඇත්ත. නමුත් ප්‍රායෝගිකව හරියාකාරව ක්‍රමානුකූලව මේ දේ කරන්න බෑ ඉරේසර් ටූල් එක හරහා. ඒ නිසා තමයි අපිට ඔන්න ඔය වෙලාවට තමයි මාස්ක් එකක් ඕන වෙන්නේ ලේයර් මාස්ක් එකක්. ලේයර් මාස්ක් එකක් අපි යොදාගන්නේ ඔන්න ඔය නිසා. හොඳයි. දැන් අපි ලේයර් මාස්ක් එකක් ඇඩ් කරලා තියෙන්නේ ටෙක්ස්ට් එකට. දැන් මේ අපි බලමු මේ ටෙක්ස්ට් එකේ කොටසක් මකන්න කොහොමද කියලා. ඒ වැඩේට අපි මුලින්ම බ්‍රෂ් ටූල් එක සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මේ මෙතන තියෙනවා බ්‍රෂ් ටූල් එක මේ තියෙන. මේක ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කීබෝඩ් එකේ B ප්‍රෙස් කරන්න. එතකොට ඔයාට බ්‍රෂ් ටූල් එකට මාරු වෙන්න පුළුවන්. සාමාන්‍ය බ්‍රෂ් ටූල් එකට ගියාම රවුමක් වගේ තමයි මේ මවුස් එක පෙන්වන්නේ. දැන් මෙතනදී එහෙම වෙන්නේ නැහැ. ඒකට හේතුව මේකයි ඔයා මතක තියාගන්න. Photoshop වල වැඩ කරද්දී කීබෝඩ් එකේ caps lock කී එක ප්‍රෙස් වෙලා තිබුණොත් ඒ ටූල් එකට අදාළ විදියට ඒ ටූල් එක අදාළ විදියට හැඩ ගැහිලා පෙන්වන්නේ නැහැ Photoshop එකේ. මොකද මම caps lock එක ප්‍රෙස් කරාට මේ ටයිප් කරපු ටෙක්ස්ට් එක සම්පූර්ණයෙන් කැපිටල් වලින් ටයිප් කරගන්න ඕන හින්දා ඒ නිසා මේ ටූල් එක නියම විදියට පෙන්වන්නේ නැහැ. නිකන් කතිරයක් විතරයි පෙන්වන්නේ. ඒ නිසා මම දැන් caps lock එක ඕෆ් කරනවා. ඕෆ් කරපු ගමන් ඔයා බලන්න මේ ටූල් එකට වෙන වැඩේ. අන්න දැක්කද? දැන් නියම විදියට ටූල් එක පෙන්වනවා. මම ඔයාට ඒ ගැන ටිකක් විස්තර කරේ මේ කයවාට Photoshop එක ඕපන් කරගෙන Photoshop එකත් එක්ක වැඩ කරද්දි ඔයාට මින් ඉදිරියටත් ওই ප්‍රශ්න වෙන්න පුළුවන්. ඔයා caps lock එක on කරගෙන හිටියොත් ඔයා මේ tool select කරාට ඒ tool එකට අදාළ විදියට ඒ point mouse point එක හැඩ ගහලා පෙන්වන්නේ නැහැ. කතරයක් තමයි පෙන්වන්නේ caps lock එක on වෙලා තිබුණොත්. ඒ නිසා ඒ වගේ වෙලාවක බලන්න caps lock එක check කරලා caps lock එක on වෙලාද කියලා. ඒක මතක් කරලා දෙන්න මට වාට ඕනකම තිබුණා. ඒක විශේෂයෙන් ඔයාට කිව යුතු දෙයක් මේ Photoshop එකත් එක්ක වැඩ කරද්දී වට නැත්නම් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඒකයි. හරි. දැන් අපි brush tool එක select කරගත්තානේ. brush tool එකත් එක්ක තමයි මේ layer mask කියන එක අපි භාවිත කරන්නේ. brush tool එක සහ layer mask එක අතර තියෙන්නේ ඍජු සම්බන්ධයක්. brush tool එක නැතුව අපිට මේ layer mask එකෙන් අපි බලාපොරොත්තු වෙන දේ කරගන්න බෑ. ඒ කියන්නේ අපි දැන් මේ විදිහට මේ text එක select කරලා brush tool එකට යනවා මම keyboard එකේ B press කරලා ඊළඟට තවත් වැදගත් දෙයක් තමයි මේ හා සම්බන්ධ වුණු මේ tool bar එකේ tool box එකේ යටම තියෙනවා මේ පාට කොටු දෙකක්. එතනින් එක කොටුවක් පෙන්වනවා. එතන foreground color කියලා තියෙනවා. set foreground color කියලා පෙන්වනවා. ඊට යටින් තියෙනවා තව කොටුවක්. එතනට ගියාට පස්සේ ඒ සුදු පාට කොටු උඩට ගියාම පෙන්වනවා set background color කියලා. ඒ කියන්නේ මේ කොටු දෙක foreground color එක සහ background color එක විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. දැන් මේ layer mask එක apply කරලා brush tool එක යොදාගෙන මේ අපිට අවශ්‍ය කරන text එකේ එහෙම නැත්නම් මේ layer mask එක දාපු object එකේ කොටසක් මකන්න නම් මෙන්න මේ foreground color එක black වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම
අපිට ඒ මකපු කොටස නැවත මතු කරගන්න නම් මෙන්න මේ ෆෝග්‍රවුන්ඩ් කලර් එක වයිට් වෙලා තියෙන්න ඕන. ඉතින් ඔය දෙක මාරු කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. හරි ලේසියෙන් මෙතන ක්ලික් කරලා කලර් එක වෙනස් කරන්න අවශ්‍ය නැහැ. කීබෝඩ් එකේ X ප්‍රෙස් කරන වාගයක් පාසා මේ දෙක එකින් එකට මාරුවෙන් මාරුවට වර්ණය වෙනස් වෙනවා. මේ බලන්න මම කීබෝඩ් එකේ X ප්‍රෙස් කරාම අන්න දැක්කද ෆෝග්‍රවුන්ඩ් කලර් එක වයිට් වුණා. නැවත වතාවක් මම ප්‍රෙස් කරනවා අන්න බ්ලැක් වුණා. දැක්කද මේ ක්ලික් මේ කීබෝඩ් එකේ X ප්‍රෙස් කරන වාගයක් පාසා ෆෝග්‍රවුන්ඩ් කලර් එක කළු පාටට සහ සුදු පාටට මාරු වෙනවා. ඉතින් අපිට මේ ටෙක්ස්ට් එක මකන්න නම් ෆෝග්‍රවුන්ඩ් කලර් එක බ්ලැක් වෙලා තියෙන්න ඕන. දැන් මේ වෙලාවේ වයිට් තියෙන්නේ. මොකද කරන්නේ මම කීබෝඩ් එකේ X ප්‍රෙස් කරනවා බලන්න වෙන දේ. හරි කළු පාට වුණා එක. දැන් මට පුළුවන් මෙන්න මේ විදිහට මේ බ්‍රෂ් සයිස් එක එහෙම වෙනස් කරගෙන ඔයා දන්නවා බ්‍රෂ් සයිස් එක වෙනස් කරන විදිය දැන් අපි අර කලින් කතා කරපු ඉරේසර් ටූල් එක වගේම තමයි මේ බ්‍රැකට් කී එකෙන් ඒ දේ කරන්න. මේ විදිහට දැන් මේක මකා ගන්න. මෙන්න මේ විදිහට මේක මකා ගන්න. මේ මකා ගනිද්දී මෙතෙන්දිත් අපිට පුළුවන් භාවිත කරන්න අර ඉරේසර් ටූල් එකත් එක්ක වගේ right click කරලා options වලට ගිහිල්ලා hard brushes සහ soft brushes මෙතෙන්දි soft brush එකක් select වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඕනනම් ඔයාලට පුළුවන් මේ hard brush එකක් අරගෙන මේ විදිහට text එකේ අපිට අවශ්‍ය කොටස මකා ගන්න. මෙතෙන්දී නම් සුදුසු soft brush එකක් මම නැවතත් right click කරලා ඒක නිසා මෙන්න මේ විදිහට soft brush එකක් අරගන්නවා. soft brush එකක් අරගෙන මේ විදිහට මම මේක මකා ගන්නවා. දැන් ඔයාලට පැහැදිලි නේද මොකද්ද මම කරන්න කියලා? දැන් පේනවා මේ text එක මේ මලට යටින් තියෙනවා වගේ පේනවා. මෙහෙම කරද්දී ඔයාලට වැරදීමකින් මෙන්න මේ වගේ අවශ්‍ය කොටසක් මැකිලා ගියා කියලා හිතන්න. එතකොට ඒ කොටස ආපහු මතු කරගන්න පුළුවන්. කරන්න තියෙන්නේ මෙන්න මෙතන foreground color එක සුදු පාට කරගන්න එක keyboard එකේ නැවත වතාවක් express කරලා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ දැන් බලන්න වෙන වැඩේ මම මේ කුඩින් ආයි brush කරද්දී දැක්කද මැකිච්ච කොටස ආයි මතුවෙනවා. ඒ වගේම මම ආපහු foreground color එක express කරලා කළු පාට කරලා ආයි මේක උඩ brush කරනකොට මැකීගෙන යනවා text එක පේනව නේද? කිසි ප්‍රශ්නයක් නැහැ අපේ අතේ වැරදිලා කොයිතරම් මේක අනවශ්‍ය විදිහට මැකුණත් නැවත වතාවක් foreground color එක express කරලා keyboard එකේ සුදු පාට කරලා මේ විදිහට මතු කරගන්න පුළුවන්. දැන් දැක්ක නේද ඔයාලට eraser tool එක භාවිත කරලා මේ දේ කරන්න පුළුවන් නේද කියලා එකපාරට හිතෙනවා තමයි. නමුත් eraser tool එක භාවිත කරා නම් ප්‍රායෝගිකව මේ තරම් සාර්ථකව මේ තරම් ක්‍රමානුකූලව මේ දේ කරන්න බෑ. දැන් ඔයාලට පැහැදිලි දැනටමත් මම හිතන්නේ මේ layer mask එක භාවිත කරලා කරන්න පුළුවන් දේ මොකක්ද කියලා. ඔයාලට තව පොඩි කරුණු ටිකක් මතක් කරලා දෙන්න ඕනේ හැබැයි. ඉතින් ওই විදිහට යම්කිසි ඔබ්ජෙක්ට් එකක් අස්සෙන් ඔබ්ජෙක්ට් එකකට පිටිපස්සෙන් තව මොනවා හරි දෙයක් ටෙක්ස්ට් එකක් වෙන්න පුළුවන් වෙනත් මොනවා හරි ඉමේජ් එකක් වෙන්න පුළුවන්. පේන්න ওই විදිහට සලස්සලා ඒකේ අනවශ්‍ය කොටස් මකලා අවශ්‍ය කොටස පමණක් පේන සලස්වන්න ওই විදිහට පුළුවන් අපිට layer mask එක භාවිත කරලා. මෙතෙන්දී තව කරුණු ටිකක් මතක් කරන්න ඕනේ කියලා මම කිව්වේ මෙන්න මේ වගේ දේවල්. දැන් අපි brush tool එක අරගෙන මේ විදිහට මේක මකද්දි දැන් මැකෙන්නේ නැහැ. දැක්කද? මොකද ඒකට හේතුව මං තාම මේ මට බැරි වුණා මේ foreground color එක black කරන්න. මේ බලන්න white තියෙන්නේ එතන. මට black කරන්න බැරි වෙලා මං අමතක වෙලා click කරා. නමුත් ඉතින් ඒකට මැකෙන්නේ නැහැ දැක්කනේ. ඉතින් මං keyboard එකේ express කරා. මාරු කරගත්ත color එක black වලට. දැන් මැකෙනවා දැක්කද? දැන් මැකෙනවා. මෙතෙන්දි මම ඔයාලට පෙන්ලා දෙන්න ඕන කියලා කිව්වේ තව දෙයක්. මේ විදිහට දැන් මේ brush tool එකෙන් මේක මෙහෙම මකද්දි මේ මෙතන ඔයාලට තේරෙනව නේද මේ අපි කලින් මුල්ම basic video එකේදී කතා කරා හැම tool එකකටම අදාළ option bar එකක් තියෙනවා කියලා. එතකොට මේ brush tool එකටත් අදාළ option bar එකේ මෙන්න මේ මෙතන තියෙනවා opacity කියලා. ඉතින් මේ opacity එක අඩු කරගොතින් ඔයාලට මේ brush tool එකෙන් මැකෙන ප්‍රමාණය ටිකක් අඩු වෙනවා. එතකොට එකපාරට මැකිලා යන්නේ නැහැ. opacity එක අඩු කරලා මැකුවොතින් පොඩ්ඩක් එක ෆේඩ් වීමක් වගේ දෙයක් තමයි වෙන්නේ. අන්න එහෙමත් ඔයාලට කරගන්න පුළුවන් අවශ්‍ය නම් මේ brush tool එක පාවිච්චි කරලා. හොඳයි. එහෙමනම් අද වීඩියෝ එක මම මෙතනින් අවසන් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයා තවදුරටත් මේ ඉගෙනගත්ත දේවල් අත්හදා බලන්න. නොඑක් විදිහේ වෙනස්කම් කරමින් අලුත් දෙයක් කරන්න බලන්න. අන්න එතකොට තමයි ඔයාටත් මේ Photoshop වගේ software එකකින් සාර්ථක නිර්මාණයක් කරන්න පුළුවන් වෙන්නේ. ඔයා අනිවාර්යෙන්ම මේ දේවල් අත්හදා බලන්න. මේ වීඩියෝ එක බලලා විතරක් නිකන් ඉන්න නම් එපා. මොකද graphics කියන්නේ නිතරම අත්හදා බැලීම් කරමින් ඉගෙන ගන්න ඕන දෙයක්.
ප්‍රගුණ කරගන්න ඕන දෙයක්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා යම් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙමනම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, ඔයා දන්නා අනිත් අයටත් බලන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා කියලා මං ඔයාගෙන් ඉල්ලනවා. එහෙමනම් බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට.